තියෙන්නේ කියලා. එහෙනම් බොක්කලා වීඩියෝ එක ඇතුලේ සෙට් වෙමු. රයිට්, ඉතින් වෙනදා වගේ අද සුපිරිම වීඩියෝ එකක් තියෙනවා. බලමු මොකද වෙන්නේ කියලා ඇතුළට ගිහලා වීඩියෝ එකේ. ඔය ඔය මේ ප්‍රැන්ක් එකක් නේද මේ දෙන්න යන්නේ මෙයාලා. බලමු මම මුලින් ඉඳන් බලමු. ධාතු වැඩ කරන්න පුරුදු වෙන්න එපා. පේනවා නේද අර කිරියම්ම මොකද සිල් අරන් එන ගමන් මේ අර අරක්කු බෝතලයක් කියලා නැමිලා ගන්නත් වෙනවා. මුන් අරන් දුවනවා. බලු වැඩ කරන්න පුරුදු වෙන්න එපා. නේ ඉතින් කහට වතුර අරන් ගිහින් බොනවා ඉතින් මෝඩයෝ ටික වගේ. නේ ලංකාවේ හැටි. මේ අපේ සෙට් එකේම හැමදාම මටයි මගේ තව යාළුවෙක් ඉන්නා ඌටයි මේ මෙහෙමම කියනවා ඉතින් මේ කපල් වෙලා ඉන්නේ උන්. අනේ මන් දන්නේ නෑ උන් අර කෙල්ලෙක් නැති එකා ගගා ඉතින් වැළලෙනවා එහෙම කියනවා. එහෙම කියන්න එපා හොඳ නෑ ඉතින් මාරම දුකයි එහෙම කිව්වහම. දැන් ඉස්සර වගේ ඕවා ෆීල් වෙන්නේ නෑ. මට පොඩ්ඩක් තනියෙන් ඉන්න ඕනේ. මාව ටිකක් තේරුම් ගන්න. එහෙමනම් ෆීල් වෙන්නේ නෑ කියන්නේ ඌට බූට් එකක් අත ළඟ. හුඟක් දෙනෙකුගේ ලව් එකේ අන්තිම කාලේ ගත වෙන්නේ ඕන් ඔහොමයි. හරිද? තේරුම් ගන්නින් ඒක ඈ. මට දැන් ඉස්සර වගේ ඔව් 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 wait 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 wait. කාගේ හරි මේ තාත්තෙක් හරි කිරියත් එක්ක හරි මේ නැතිලාද කියලා මුලින්ම බලන්න මේ ගෙදර ඉන්නවද කියලා බලන්න ටක් ගාලා. කාගේ හරි මේ එළියට පැනලා කෑ ගහනවා බලමු මොකද වෙන්නේ කියලා. අනේ මගේ රත්තරන් සුදු මැණිකේ මට එහෙම කරන්න එපා මගේ දෙයියෝ මට එහෙම කරන්න එපා මම ඔයාට ආදරේ හින්දා මෙහෙම කියන්නේ මං කියන්න මගේ අම්මා මට කතා කරපන් මගේ දෙයියෝ මං මේ වත්තට ආවේ අඬන්න බැරි හින්දා තන ඒ හින්දා වත්තට ආවේ අඬන්න බැරි හින්දාලු ගෙදර. අනේ කිරියත්තේ සීයේ අංකල් මොනවද මේ නටන වගුල් මේ නාකි වෙලා ඈ? අනේ මන්ද. මට කතා කරන්න මගේ සුදු මැණිකේ මට එහෙම කරන්න එපා දෙයියෝ විසි විසි අර පෙරේත රෑ ඉඳලා කන්න දෙයක් නෑ මගේ අම්මා මට. ඒ මේ ඌ කාලත් නෑ ඔය පෙරේත රෑ ඉඳන් අනේ සුදු අම්මා මේ ඇවිල්ලා බලන්න අංකල් මොකද කියලා. බඩ දනවා ඔය මිරිස් කුඩි. බඩ දනවා. ගිහිල්ලා වගේ මගේ රත්තරනේ මට කතා කරපන් මගේ අම්මා. මේ අපි ප්‍රාර්ථනා කරනවා එහෙනම් මේ අංකල්ට මේ මගේ අම්මා සුදු අම්මා මේ කතා කරයි කියලා. මේ මේකට මෙච්චර වෙලා කාලය ගත කරන්න අපි වෙන එකට යන්. නෙක්ස්ට්. ඉතින් මගේ හිතවත් රසිකයනි, රසිකාවියනි, මං තාමත් available. මං තාමත් available. තනිකඩයි ඈ. වකුගඩු දෙක ලෙෆ්ට්. බඩේ බඩවැල් නෑ යකෝ. මොකද්ද මේ සින්දුව? බලමු. මියුසික් එක නම් හොඳට තියෙනවා බලමු. මේ කනට නිකන් පොල් අඩි ගන්නවා වගේ පේන්නේ නැද්ද? මේ මොනවා වුණත් මේ කවුරු හරි ලොකුවට රවට්ටලා තියෙනවා මේ සුපිරියට සින්දු කියන්න පුළුවන් කියලා රවට්ටලා තියෙනවා. පව්. මේ වගේ මිනිස්සු එහෙම අපහසුතාවයට ලක් කරනවා පේනව නේද? මේ ඒක අර. අත දෙන්න කවුරු හරි ඉඳලා තියෙනවා, හැකියාව දෙන්න කවුරුවත් ඉඳලා නෑ. ඒකයි මෙතන තියෙන අවුල. කමක් නෑ, හොඳයි. නෙක්ස්ට් බලමු මොනවද තියෙන්නේ කියලා. අම්මෝ කොහොමද මොලේ? තේරෙන්නේ නෑනේ කිසිම දෙයක්. අරගේ ෆෝන් එක ගත්තා, ඌට පොල්ලකින් ගහනවා. මොකද මෙතන වෙන්නේ? මූ මොකද මේ කෑලි ටෝක් කරනවද? නංගි මේ කිරිබත් ගොට්ට යන්නේ කොහෙන්ද? කිරිබත් ගොට්ට? මේ නේ හොරෙක් හතුරෙක් විශ්වාස කරත් ළඟම ඉන්න හොඳම යාළුවෝ විශ්වාස කරලා පේනවනේ. අර ඌගේ මේ දැන් හරිනේ කිරිබත් ගොඩ කියන්නේ. දැන් හරි. ඔව්. පව් අසරණයාගේ මූණ පේනව නේද? හරි බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් අදට ඉතින් වීඩියෝ එක ඉවරයි. එහෙනම් ඉතින් ඊළඟ සතියේ තව පට්ට මාතල් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් යන්ද අදට යනවා. බයි බයි..